අයිබෝන් SLTech YouTube channel එකෙන් short video එකකට මම ඔයා මේ එකතු වෙලා ඉන්නේ. ඇත්තටම ඔයාලා කියන්න දෙයක් තියෙනවා. ඒ හින්දා තමයි මම මේ short video එක නිර්මාණය කරේ. ඉතින් කියන්න තියෙන්නේ මගේ පළවෙනි එන්න නැත්නම් මේ SLTech YouTube channel එකේ පළවෙනි live video එක කරන්න හිතාගෙන ඉන්නවා. ජනවාරි 15 වෙනිදාට. ඉතින් ඔයාලා හැමෝම එක්තු වෙන්න ඒ live video එකට ඇතම live Q&A session එකක්. ඉතින් ඔයාලට ටෙක්නොලොජි සම්බන්ධයෙන් තියෙන ඕනෙම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඒකට බටේදී උත්තර දෙන්න හැකියාව තියෙනවා. ඉතින් හවස 6ට පටන් ගන්න ජනවාරි 15 ඒ කියන්නේ සිකුරාදා හවස 6ට තමයි live එක පටන් ගන්නෙ. ඉතින් ආයිමත් කියන්නේ ඔයාලා හැමෝම එකතු වෙන්න. හරි එහෙනම් අපි live video එකෙන් ඉක්මනින්ම හමු වෙනවා. ඔබට ජය වේවා.